මේ උපාය කුසල දහම් වැඩසටහනේ ප්‍රශ්න වලින් පීඩා විඳින මිනිසයාට විසඳුමක් හොයාගන්න හයියක් තමයි දෙන්නේ. ඒකෙන් අරමුණු දෙකක් සිද්ධ වෙනවා. එකක් තමයි මේ ජීවිතේට Tamanට මුහුණ දෙන්න ශක්තිය ලැබෙනවා. ඊළඟ එක තමයි මට අවශ්‍යම වුණ කාරණාව තමයි ජීවිතේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න මිනිස්සයා විසඳුම් සෙවීමේදී එයාගේ ඇතුලේ හැදෙනවා නුවණ කියලා එකක්. හරි උත්තරය සොයා ගැනීම. අන්නේ නුවණ ධර්ම අවබෝධයට උපකාරයි. එතකොට අපිට ධර්ම අවබෝධය කරන්න නොහැකියාව දැන් තියෙන්නේ ඒ ධර්මය අවබෝධ කරන ප්‍රඥාව තමා තුළ නැහැ. ප්‍රඥාව නැත්තේ සසරේ අරුබුද ගැටලු හමුවේදී නිවැරදි තීන්දුව තීරණ ගන්න එයාගේ නුවණ මෙහෙवला නැහැ. කල්පනාව උපද්දවලා නැහැ. විසඳුම් හොයලා නැහැ. බුදුරජාණන් වහන්සේ සංසාරේ ප්‍රඥා පාරමිතාව විදිහට වැඩුවේ ඒ විසඳුම් අභියෝග ගැටලු ප්‍රශ්නවලදී විසඳුම් ලබා දීම. උම්මග්ග ජාතකේ, විදුර ජාතකේ, සුචි ජාතකේ, ඒ වගේ ජාතක කතා ගොඩාක් තියෙනවා. ඉතින් අද ජීවිතේ කාරණාවක් විසඳුමක්ද ප්‍රශ්නයක්ද කියන එක ඔයාලම දේශනාව අහලා බලන්න. බාරහාර වීම. අද කතා කරන්නේ ඒක ගැන. බාරහාර වීම විසඳුමක්ද බාරහාර වීම ප්‍රශ්නයක්ද කියන එක. මං හිතනවා ගොඩාක් අය බාරහාර වෙලා ඇති. සමහර නම් ඉන්නවා ජීවිතේට මෙහෙම බාරහාර වෙලා නැහැ. සමහර මිනිස්සු ඉන්නවා බාරහාර වෙනවා. සමහර අයගේ ජීවිතේ එක අංගයක් බාරහාර වෙන එක. පොඩ්ඩ බැරි වෙච්ච ගමන් ගිහිලා බාරයක් වෙනවා. සමහර මිනිස්සු බාර වෙනවා බාර වුණාට පස්සේ තමන් බාර වෙච්ච එක දන්නේ නැහැ. සමහර මිනිස්සු මගෙන්ම අහලා තිනවා ස්වාමීන් වහන්සේ අපි පරාණයට පරාණයක් බාර වුණා මගෙන් අහනවා හාමුදුරනේ පරාණය කියන්නේ මොකද්ද කියලා. බාර වෙලා ඇවිල්ලා තමයි අහන්නේ. අපි දන්නේත් නැහැ පරාණය මොකද්ද කියලා. ඉතින් ඒ නිසා සමහර මිනිස්සු බාර වෙනවා අමුතු විදිහට. තව සමහර අය කියනවා කලින් බාර වුණාලු ධර්මය ඇහුවට පස්සේ ඒ වගේ ඈත් වෙලාලු ඉන්නේ. ඒ නිසා ආයේ අපි මේ දේවාල ගාන යන්නේ නැහැ කියලා. දැන් මට තියෙන ප්‍රශ්නේ අපි කෙනෙක්ගෙන් ණයක් ගන්නවා. ඊට පස්සේ ආ තෙරුවන් සරණ යනවා. දැන් තෙරුවන් සරණ ගියාට පස්සේ අර ණය ඉවරද? තමන් තෙරුවන් සරණ යන එක තමන්ගේ එකක්. නමුත් ණය කියන එක තියෙනවා. ඒ වගේ අනිවාර්යෙන් බාරහාර වීම කියන එකේ ඊළඟට තියෙන එක තමයි ඔප්පු කිරීම. දැන් මේ බාරහාර ඔප්පු කිරීමේ ගැන තියෙන කතාවක් තියෙනවා. ඒ කතාවෙන් අපි මේක තේරුම් ගමුකෝ. මං හිතන්නේ කතාව ආයාචිත භක්ත කියන මේ කතාවේ තමයි මේක තියෙන්නේ. දැන් මිනිස්සු බාරහාර වෙනවා එක එක දේවල් වලට. බිලි පූජා ඒ වගේ බාරහාර වෙනවා. ඕක වෙනවා යුද්ධවලට යද්දී. ඇත්තටම ඔය පසුගිය කාලේ LTT යුද්ධ කාලෙත් ඒ මිනිස්සු ගොඩාක් බාරහාර වෙලා තියෙනවා. ඉතින් හැම සොල්දාදුවෙක්ගේම ගෙදර මිනිස්සුත් බාරහාර වෙනවනේ. දැන් ඉන්දියාවේ වගේ තියෙන්නේ බාර වෙන්නේ එළුවන් මරනවා, හරක් මරනවා. ඒ වගේ බිලි පූජා. කියන්නේ මේක ඉෂ්ට කරලා දුන්නොත් එළුවෙක් බිල්ලට දෙනවා. ඔන්න ඔය වගේ ඒවා. ඒතර ගමේ මිනිස්සු ටිකක් ඕනේ මොකක් හරි බාරයක් වෙලා එළුවෙක් බිල්ලට දෙන්න ගියා. දැන් ඒකල ගහක් ළඟ බෙල්ල කැපුවා එළුවගේ. අර ගහෙන් දෙවියා මතුවෙලා මිනිසුන්ගෙන් අහනවා දැන් උඹලා මං බාරයක් වෙලා උඹලගේ වැඩ කටයුතු හරියත්වා කියලා දැන් ඔන්න උඹලගේ වැඩ කටයුතු හරිය ගියා. උඹලා දැන් බාරේ නිදහස් වුණා. දැන් බිල්ල දීලා. දැන් දෙවියා අහනවා දැන් උඹලා මේ එළුව කපපු එකෙන් නිදහස් වෙන්නේ කොහොමද? එළුව කපපු එකෙන් දැන් උඹලා නිදහස් වෙන්නේ කොහොමද කියලා අහනවා. දැන් ඔන්න උඹලා හරකෙක් බිල්ලට දෙනවා කියලා බාරයක් වුණා. උඹලගේ වැඩේ සිද්ධ වුණා. දැන් ඔන්න හරක කැපුවා. දැන් උඹලගේ බාරය ඉවරයි. දැන් හරක කපපු එකෙන් උඹලා කොහොමද නිදහස් වෙන්නේ? කියලා අහනවා. අන්න ඒ වගේ සමහර මිනිස්සු තරහවට පස්සේ පඳුරු ගැට ගහලා බාර වෙනවා.
ඕකගේ 4 හන්දි කැඩෙන්න ඕන කියලා. කැඩුනට පස්සේ මේ එක්ක රූපයක් අඹන්නම් එක්ක පළතුරු වට්ටියක් දෙන්නම් කියලා ඔන්න ඝන දෙනුවක් කතා කරගෙන එනවා. දැන් ඔන්න ඇත්තටම අරයාගේ 4 හන්දි කැඩුනා කියන්නකෝ. ඊට පස්සේ අම්මෝ ඔන්න බාරේ හරි කියලා ගිහිල්ලා පිරිමියක් අඹලා හරි පළතුරු වට්ටිය දීලා හරි බාරෙන් නිදහස් වෙනවා. හරි. අර මනුස්සයාගේ 4 හන්දි හරි කඩපු කර්මේ. දැන් ඒකෙන් නිදහස් වෙන්නේ කොහොමද? ඊට පස්සේ අපි මොකක් හරි අපේ අසාධාරණයක් ඉදිරියේ අපි බාහිරයක් වෙනවා උන්ට සැනසෙල්ලෙන් ඉන්න දෙන්න එපා. මේ මට කරපු අසාධාරණ කියලා පුල් ගෙඩියක් හරි ගන්නවා. ඇත්තටම අර ගෙදර ඔන්න පවුල් අවුල් වෙලා එක ගහ මරා ගන්නවා. ඊට පස්සේ දැන් ඔන්න මෙයාගේ අදහස සඵල වුණා. දැන් දෙයියන්ට ගිහිල්ලා කියනවා අනේ ඉෂ්ට වුණා කියලා පළතුරු වට්ටියක් දීලා බාරෙන් නිදහස් වෙනවා. දැන් එයා මේ බාරෙන් නිදහස්. දැන් මට කියන්න හොඳට තිබ්බ පවුලක් අවුලෝපු කර්මයෙන් නිදහස් වෙන්නේ කොහොමද? ඒකෙන් නිදහස් වෙන්නේ විපාක විඳලාමයි. ආත්මෙන් ආත්මය භවයෙන් භවය ජීවිතෙන් ජීවිතය අවුල් සහගත සහෝදරයෙකුට සහෝදරයෙක් නැති තමාට තමාවත් නැති කා කොටා ගන්න පීඩා සහිත පවුල්වල ඉපදෙයි. අතපය විකෘති වෙච්ච 4 හන්දි කැඩිච්ච පොල් ගෙඩිය බින්දා වගේ පවුලම විසිරිලා යන අම්මෝ මේක සෑහෙන භයානක කාරණාවක්. බාරහාර මම ළඟදීන් දැක්කා මේ මිනිස්සු බාරහාර වෙන විදිහක්. ඔය සමහර වෙලාවට මේ එක එක දේවල් සමහර අය ගොම ගගා බාර වෙනවා. කොණ්ඩෙන් ගොම ගන්නවා. ඊළඟට මිරිස් හම්බරනවා. ලුණු හම්බරනවා. ඔය වගේ දේවල්. එතකොට අපිට ඒක ඉෂ්ට වුණා කියන්නකෝ. එතකොට බාරෙත් ඔප්පු කළා කියන්නකෝ. එතකොට ඒ ඇතිවෙච්ච ද්වේෂය නැමැති කර්මය ඒකෙන් කොහොමද නිදහස් වෙන්නේ? මේකයි දෙවියන් අහන්නේ. අපි මේක දෙන්නම් කියලා කිව්වට වැඩේ තුනාට පස්සේ ඒකෙන් නිදහස් වෙයි. දැන් මෙහෙමයි. දැන් මේක බාරේ ඔප්පු කිරීම ගැනත් මෙතන තියෙන්නේ. සමහර මිනිස්සු බාරේ ඔප්පු කරන්නේත් නැහනේ. නිසා මම අහලා තියෙන විදිහට බාරහාර ඔප්පු නොකිරීම අතිශයින් භයානක දෙයක් කියලා. ඒ කියන්නේ ඒක ණයක් අරගෙන ගෙව්වේ නෑ වගේ එකක්. වැඩක් අරගෙන වැටුප් දුන්නේ නෑ වගේ එකක්. ඊට පස්සේ සංසාරේට ණයකාරයෝ වෙනවා. එතකොට බාරහාර වෙච්ච අයට ඉතින් ඒකට තියෙන විසඳුම තමයි බාරහාර ඔප්පු කිරීම. ඔයා තිරුවන් සරණ ගියාද? තිරුවන් සරණ ගියේ නැද්ද? මිත්‍යා දෘෂ්ටි අත්හැරියාද? සම්මා දිට්ඨියටපත් වුණාද? ඒවා බාරහාරත් එක්ක අදාළ නැහැ. ඒ ඔප්පු කරන්න ඕන. අනිවාර්යෙන් ඒ බාරහාර ඔප්පු කරන්න ඕන. සමහර මිනිසුන්ට තියෙන ප්‍රශ්නේ වෙච්ච බාර කොච්චරද කියනවනම් මතකත් නැහැ. කීයක් බාර වෙලාද කියලා. එතකොට ඒකට සමහර මිනිස්සු කරනවා එක සාර්ථක ක්‍රමයක්. ඒ තමයි දන්න කියන බාරහාර ඔක්කොම ඔප්පු කළා. රුවන්වැලි මහසෑය වගේ උතුම් ස්ථානයක පළතුරු කැවිලි මල් ඔය වගේ පූජා ද්‍රව්‍ය ගොඩාක් තැන්පත් කළා බුදුරජාණන් වහන්සේට පූජා කළා. අපි වෙච්ච යම් බාරහාරයක ඒව ඔප්පු කරන්න බැරුව තියෙනවා නම් ඒ දෙවි දේවතාවුන් වහන්සේලාට අද මේ බුදුරජාණන් වහන්සේට රුවන්වැලි මහසෑය අභියස මේ කරපු පූජාවේ පින ඒ දෙවිවරුන්ට අනුමෝදන් වෙලා තුටුපණුරක් විදිහට අපි අද බාරෙන් නිදහස් වෙනවා අපි නිදහස් වෙනවා කියලා ආකාසට්ටා චුම්මට්ටා දේවානංගා කියලා දෙවියන්ට පින් දෙනවා. එහෙම සමහර මිනිස්සුන්ගේ ප්‍රශ්න හරි ගිහිල්ලා තියෙනවා. දැන් මේවා කිව්වට පස්සේ ආය අපි පිටිපස්සේ වැටෙන්න එපා. දැන් මේ දහම් වැඩසටහන අපි කරන්නේ මිනිස්සු හැම ප්‍රශ්නයක්ම අපෙන් අහනවා. එතකොට ඒක අපිට ප්‍රශ්නයක් වෙලා. එතකොට අපි ඒකට උපාය කුසල විදියට උත්තරයක් දෙනවා. මොකද්ද? මේ වැඩසටහන බලන්න. උපාය කුසල. තමන්ගේ ප්‍රශ්නෙට උත්තරේ ගන්න. එතකොට බාරහාර ප්‍රශ්න ආයේ ජීවිතේට අපෙන් අහන්න එපා. ඒකේ උත්තරේ තමයි බාරයක් වෙලා තියෙනවා නම් ඔප්පු කරන්න ඕන. ඊට පස්සේ සමහර අයගේ ප්‍රශ්නේ දැන් මේ ඔප්පු කරන්න ඕන කොහෙද කියලා. ඉතින් ඔප්පු කරන්න ඕනේ බාර වෙච්ච තැනට. ඕනේ ළඟ උත්තරේ. ඉතින් ඒ වගේ ඊළඟ ගමේ පන්සලේ ආම්දුරු ඉන්නවා, ගමේ ප්‍රභූවරු ඉන්නවා, වැඩිහිටියන්ගෙන් උපදෙස් අරගෙන නිදහස් වෙන්න ඕන. නිදහස් වුණාට පස්සේ ආයෙ ණය වෙන්න එපා. බාරහාර හොඳ පැත්තට වැඩ කරන පැත්තක් තියෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ වදාළ පින්වත් මහණෙනි
මාත් ඉස්සර ওই බාරහාර කියලා උපක්‍රමයක් පාවිච්චි කළා සසරේ. ඒ කොහොමද? මම රජ කුලයක පුත්‍රයෙක් වෙලා ඉපදලා හිටියා. ඊට පස්සේ මම දැක්ක ගොඩාක් අපේ පියතුමාගේ රාජ්‍ය පාලනයේ තියෙන දුර්වලතා හේතු කරගෙන මිනිස්සු ගොඩාක් දුෂ්චරිතය දෙනවා. ඉතින් මම ඒ කාලේම කල්පනා කළා මේකට විසඳුමක් මොකක්ද කියලා. මම දැක්ක ඒ කාලේ ගොඩාක් මිනිස්සු දේව භක්තිකයි. බොහෝ මිනිස්සු විශාල නුග වෘක්ෂයක් තියෙනවා රාජ්‍යයේ මැද. ඔකට හරියට බාරහාර වෙනවා. බාර වෙලා එතනමත් බෙලි කපලා මේ ඔප්පුත් කරනවා. ඉතින් කතා කරන්න කෙනෙකුත් නැහැ රජතුමාගේ පාලනය දුර්වලයි. ඊට පස්සේ මම ඒකට විසඳුමක් කිව්වා. ඉතින් මම යුව රජ කාලේ මම ඒකට උපක්‍රමයක් කළා. මම සතියකට වතාවක් ওই නුග ගහ ගාවට ගිහිල්ලා ඇස් දෙක පියාගෙන යම්කිසි කටයුත්තක් කරලා එනවා. දැන් බාරයක් වෙනවා වගේ එකක්. සාලුවක් එහෙම ගහට පළඳලා වැඳගෙන ඉඳලා එනවා. ඊට පස්සේ ඔහොම විදිහින් විතර කරනවා. මම දැන් පියතුමාගේ ඇවෑමෙන් කුමාර රජ වුණා. රජ වෙලා ටික දවසක් ගියාට පස්සේ ඇමති මණ්ඩලය කැඳවුවා. ඇමති මණ්ඩලය කැඳවලා ඇහුවා ඇමතිවරුනි මා මේ රජකමටපත් උනේ සුදුසු විදිහටද නොසුදුසු විදිහටද? රජතුමනි සුදුසු විදිහට. අනිත් අය පීඩාවටපත් කළාද පීඩාව නැතිද? පීඩාව නැති විදිහට. පහසුවෙන්ද අපහසුවෙන්ද? පහසුවෙන්ම රජකමටපත් වුණා. අමාත්‍යවරුනි මං එහෙම වෙන්න හේතු උඹලා දන්නවද? නෑ රජතුමනි මං බාරයක් වුණා. අර මහා නුග වෘක්ෂයට බාරයක් වුණා. ඊට පස්සේ ඇහුවා රජතුමනි එහෙනම් අපි ඒක ඉෂ්ට කරන්න බෑ. ඔව් අමාත්‍යවරුනි මා එයයි මේ කතා කරන්නේ. ඒ 100% සාර්ථකව ඊටත් එහා උත්කර්ෂවත් විදිහට ඔප්පු කළ යුතු බාරයක්. ඊට පස්සේ රජතුමනි ඔබතුමා වෙච්ච බාරේ ඕනාටත් වැඩි ඉහළින් ඉෂ්ට කරන්න අපි සියලු දෙනා සැදී පැහැදී සිටින්නෙමු. ඔය කියන්නේ සත්‍යයක්ද? එසේ රජතුමනි සත්‍යයක් කියන්නේ අපි ඉෂ්ට කරනවා. කියනවා ඇමතිවරුනි මම බාර වුණේ මිනිස් බිලි 1000ක් මිනිසු 1000ක් මරලා බඩවල් පළලා බඩ බොකු වලින් ගහ වෙලන්න ලේ වලින් ගහ නාවන්න තමයි මම බාර වුණේ කියනකොට මම ඇමතිවරුනි ඇස් දෙක උඩ ගියා. මම බාර වුණේ සත්තු මරන හොරකම් කරන වැරදි කාම සේවනය කරන බොරු කියන සුරාපානය කරන ඔන්න ඔය සිල්පද 5 කඩන මිනිස්සු තමයි බිල්ලට ගන්නෙ. ඒ පූජාවට ගන්නේ මං එහෙමයි බාර වුණේ. එතකොටම ඇමතිවරුන්ගෙන් දාඩිය දැම්මා කියනවා. ඇමතිවරුන්ගෙන් දාඩිය දැම්මා කියනවා. ඇස් උඩට ගියා කියනවා. තොලකට වේලුණා කියනවා. අමාත්‍යවරුනි නුඹලාද සපත කළා මා ඉදිරියේ ඉෂ්ට කරන බව ඒ බාරය. එනිසා දැම්ම අනබෙරලන්න මේ රාජ්‍ය පුරා අද පටන් සත්තු මරණ කෙනෙක් සිටියොත් හොරකම් කරන කෙනෙක් හිටියොත් වැරදි කාමසේවනය කරන කෙනෙක් හිටියොත් බොරු කියන කෙනෙක් හිටියොත් සුරාපානය කරන කෙනෙක් හිටියොත් වහාම රාජමාලිගාවට කැඳවගෙන ඉන්න කියලා. මොකද 1000ක් ඕන. 1000ක් ඕන. මගේ බිලි පූජාවට. කියලා අද පටන් කියලා දැන් ඇහුවා අනබෙර ගහනවා හැමතැනම මිනිස්සු දාඩිය දැන් පින්වත් මහන්නේ මගේ රාජ්‍ය කාලේ එක්කවත් පන්සල් කෙරුවේ නැහැ කියලා. මුළු රාජ්‍යෙම සමතකටපත් වුණා. මරණින් මත්තේ මාද රටවැසියෝද සියලු දෙනා සුගතිය ඉපදුනා කියනවා. අන්න බාරහාර. හතර හැන්දි කැඩිනේවත් නැහැ මොකුත් නැහැ. ඉතින් ඒ වාගේ මහ බෝධිසත්වයේ උපක්‍රම උපායශීලී. ඒ පාරේ උපායශීලී වුණා. උපායශීලී. දැන් පිටරට ළමයි ඉන්නවා මේ අම්මලා මේ රටේ ඉන්නවා පන්සලකට යන්නේ රුවන්වැලි සෑයට යන්නේ. එතකොට එයාලා සමහර ළමයි උපක්‍රමශීලී. එයාලා කියනවා අම්මලාට කෝල් කළා අම්මේ මම බාරයක් වෙලා තියෙනවා. ඒ නිසා රුවන්වැලි සෑයට අම්මලා ගිහිල්ලා මං වෙනුවෙන් රුවන්වැලි සෑයේ මල් 100ක් නිල් මානෙල් මල් 100ක් පූජා කරන්න
පැන් පාත්‍රයක් පූජා කරන්න. 3 වතාවක් සෑයේ පැදකුණු කරලා මට සිත ප්‍රාර්ථනා කරලා බාරෙන් නිදහස් කියලා කියන්න කියලා. පැහැදිලිද? ඒ වෙන්නේ එතකොට අර සෑයට යන්න අකමැති වුණාට අර පුතාට තියෙන ආදරෙත් එක්ක ඒ දේ කරනවා. ඒ විදිහට උපක්‍රමශීලී වෙනවා. සමහර පිටරට ළමයි ඉන්නවා අම්මලා මොකුත් නැහැ. ඊට පස්සේ කියනවා අම්මේ මේ දවස්වල අපිට කරදරයි. සල්ලි ටිකක් එවන්නම් ඉක්මනට ගෙදර දානයක් දීලා. මේ මැරිච් අයටත් පින් දීලා මේ අපේ දියුණුවට ආශිර්වාද කරන්න කියලා ගෙදරට සල්ලි වුණා දානයක් දෙන්න කියලා. දැන් ඇත්තටම පුතාට එහෙම ගන්නෑ. දැන් ඒ වගේ ඒවා ඇත්තටම මුසාවාද වලට වඩා සම්‍යක් ප්‍රයෝග වලටයි වැටෙන්නේ. දැන් අර අපේ ඔක්කොම හරි වගේනේ අපි නූලේ ඉඳලා බලන්නේ මේ. දැන් අපි මීට කලින් කතා කළා ජීවිතේ රැකගන්න එක වටිනවා කියලා කතා කළානේ මාතෘකාව. මැරෙන්න එපා සීදී විනාශ ගන්න එපා කියලා. එතකොට ඒකේ තියෙනවා අපේ මහා බෝධිසත්වයෝ වඳුරෙක් වෙලා ඉද්දින් ගඟේ ඉන්න කිඹුලා කල්පනා කරනවා ඒ වඳුරගේ හදවත කන්න ආසයි. ඉතින් කොහොම හරි කිඹුලා යාළු වුණා වඳුරත් එක්ක. වඳුරත් එක්ක යාළු වෙලා පළතුරු විමානයක් තියෙනවා ගඟෙන් එහා පැත්තේ කියලා පිටේ තියාගෙන යන්නම් කියලා වඳුරා පිටට ගත්තා. පිටට ඇරම් මඟකදීන් දැන් මෙයා යන්නේ නැතුව ගඟ මැදදීන් පාත් වෙනවා වතුර ඇතුළට. ඊට පස්සේ වඳුර ඇහුවා මේ මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ කිව්වා තොට පෙන්නන පළතුරු විමානයක් නැහැ. තෝගේ හදවත කන්න ඕන අපේ ගෑණිට කියලා. ඊට පස්සේ අයියෝ යාළුවා ඔක කලින් කියන්න එපා. මගේ හදවත තියෙන ගඟෙන් එහා පැත්තේ කියලා එහා පැත්තේ තියෙන ජම්බු ගහක් පේනවා රතු පාට ගිරි තියෙන. ඔය එල්ලලා තියෙන හදවත කිව්වා. ඊට පස්සේ මේ කිඹුලාට හිතුණා නැත්ත කියලා ඒක. ඊට පස්සේ මාව ගිහින් අරලා ආන්න කිව්වා. ආයෙ කිඹුලා මේකට ආවා. පැන ගත්තා. ඒකට ඒක මුසාවාදයක් ගන්නීට නෙවෙයි එතන සඳහන් කරලා තියෙන්නේ සම්‍යක් ප්‍රයෝගයක් විදිහට. සම්‍යක් ප්‍රයෝගයක්. පරාණේ රැක ගන්නවා කියන එක වටින එක. ඉතින් ඒ නිසා අර සම්‍යක් ප්‍රයෝගය විදිහට අර ළමයි අර අම්මලා තාත්තලා ධර්මයට යොමු කරන අවස්ථා තියෙනවා. දැන් මම ඒක කිව්වේ බාරයක් මාර්ගයෙන් අර රටම යහපත් කළේ. ඒ වගේ. එතකොට ධර්මයේ හැසිරෙන්න කැමති කෙනා කාරණා දෙකක් කරන්න ඕනේ. එකක් තමයි වෙච්ච බාරහර තියෙනවා නම් ඒවා අනිවාර්යෙන් ඔප්පු කරන්න ඕන. ඔය නිතර කරදර ලෙඩ දුක් එද්දී අනිවාර්යෙන් හිතිය යුතු පැත්තක් මං කොහෙට හරි බාර වෙලා තියෙනවද? අනිවාර්යෙන් ඒ වගේ නිදහස් වෙන්න. ඊට පස්සේ බාර නොවි ඉන්න ඕන. ඒතර බාර නොවි ඉද්දී මෙහෙම දෙයක් කරන්න ඕන. ඒක තමයි දානමාන පූජා කරලා තමන්ගේ ප්‍රදේශවාසී දෙවිවරුන්ට පින් දෙන එක. ඉෂ්ට දේවතාවුන්ට පින් දෙන එක. මියගේ ඥාතීන්ට පින් දෙන එක. ඒව යුතුයකම් විදිහට පුරුදු වෙන්න ඕන. දැන් අපි කියමුකෝ අපි කතරගමට ගියා කිරිවේර වෙන්දා. කතරගම දෙවියන්ට පින් දෙන්න ඕන. ඒව යුතුයකම්. ඊළඟට මයංගන යනවා සමන් දෙවියන්ට පින් දෙන්න ඕන යුතුයකම්. ඊළඟට රුවන්වැලිසෑය වඳිනවා දුටුගැමුණු දෙවියන්ට සද්ධාතිස්ස දෙවියන්ට දීඝවාපිය වැඳලා සද්ධාතිස්ස දෙවියන්ට පින් දෙන්න ඕන ඒව යුතුයකම්. ඊළඟට තමන්ගේ ප්‍රදේශ බාර දැන් අපි කියමු අනුරාධපුර ගල්ගමුව තඹුත්තේ ගම ඔය පැති ගත්තොත් එහම අයියනායක දෙවියන්ගේ අඩවිය මිනිස්සු පින් දෙනවා. ඉතින් පින් දෙන එකේ මොකද්ද තියෙන්නේ වැරද්ද? බාරහාර වීමේ වැරද්ද තියෙන්නේ. පින් දෙන එකේ නෙවෙයි. පින් දෙනවා කියන එක බුදුරජාණන් වහන්සේ මෛත්‍රියට අදාළ දෙයක්. ඉතින් ඒ නිසා අර බාරහාර නොවි පඳුරු ගැට ගහන්න නැතුව. ඉතින් අපේ මිනිස්සු අනේ මොකටද මන්දා? දැන් අපි කියමුකෝ පින් පෙට්ටිය තියෙද්දි ඔය කාසිය පින් පෙට්ටියට දාන්න පුළුවන් නේ. ගැට ගහන්නේ මොකටද? ඉතින් ඒ නිසා සමහර ප්‍රශ්නවලදී අපි දන්නේ නැතුව සමහර රෙදි කෑලි වලින් පඳුරු ගැට ගහලා මේවා කරනකොට ඉතින් යම් බලවේගات ඒවට බැඳෙන්නේ නැති. ඉතින් ඒවා තමයි බාරහාර බවට පත් වෙන්නේ. ඉස්සර මිනිස්සු කරලා තියෙන පඳුරක් අයින් කරනවා කියලා එක. මම හිතන්නේ ඕක කරලා තියෙන්නේ බාරේ අමතක වෙනවට. ඒක තමන් වෙච්ච බාරේ අමතක වෙනවට තමයි එයාලා පඳුරක් අයින් කරතේ. මොකද මේ පඳුර තියෙන තාක්කල් එයාලා දන්නවා අපි බාරෙන් නිදහස් වෙලා නැහැ කියලා.
ඒකට එයාලා කරන්නේ බාහිරින් නිදහස් වෙනකොට පඬුරත් අයින් කළාම තමයි එන්නේ. මං හිතන්නේ එහෙම වෙන්න ඇති ඒ කාලේ වෙන්න ඇති. ඉතින් ඒ නිසා හොඳම දේ තමයි Taman තෙරුවන් සරණ ගිහිල්ලා පන්සිල් පද පාරකගෙන ඊළඟට දෙවියන්ට පින් දීගෙන වාසය කරන එක. දැන් අපි ප්‍රශ්න වලට උත්තරනේ කතා කරන්නේ. ප්‍රශ්න වලට උත්තරය තමයි වෙච්ච බාරහාර වලින් නිදහස් වීම. ඊළඟ නැවත බාරහාර නොවීම. හරිද? ඊළඟට ප්‍රශ්න කරදර ඉදිරියේ දම් පැන්දීම, සෑය වැඳීම, බෝධිය වැඳීම, පූජා පැවැත්වීම ඒ වගේ දේවල් කළා දෙවියන්ට පින් දෙන්න පුළුවන්. දෙවියන්ට පින් දීලා මේ සමහර වෙලාවට ඒකම Tamanට ආරක්ෂාවක් බවට පත් වෙනවා. මොකද දෙවියන්ට කෘතඥතාවය කියන එක තියෙනවා. දෙවියන් දිව්‍ය ලෝකෙ උපදින්නේ කෙලෙහි ගුණ තියෙන නිසා. පිදේනියක් හදලා පිදවිලි තියලා මතුරලා ඒක කාලා මේ වැඩේ කරපන් කියලා කරනකොට කරන අය මේ තුනුරුවන් ඇඳලා පිම්පෙත් අනුමෝදන් කරලා ඒ අයට සැපේ සලසනකොට ඒ අය අහක බලාගන්නේ උපකාර සලස්වනවා. උපකාර සලස්වනවා. ඉතින් ඒ නිසා මේ බාරහාර වීම කියන එක ජීවිතේ අර විදියට ඒකට විසඳුම් හොයාගෙන පින් දීම කියන එක ජීවිතයට එකතු කරගන්න. එතකොට ජීවිතේට උත්තරයක් හම්බ වෙනවා. ඊළඟට බාරයත් එක්කම හොඳට කල්පනා කරන්න අපි දැන් ලොකු වැඩක් දෙවියන්ට බාර වෙනවා පොඩි පඳුරක් ගැට ගහලා. අනේ මේ ඉඩම විකුණලා දෙන්න ඕන කියලා රුපියලක් මේ රෙදි කෑල්ලක ගැට ගහලා එතකොට දෙවියන්ගෙන් වැඩේ ගන්න රුපියලට. කල්පනා කරලා බලන්න. අපිත් ඉස්සර වෙච්ච බාරහාර තියෙනවා හරියට තියෙනවා. ඉතින් අපි දන්නේ නැහැ නේ. ඉතින් දැන්නේ ධර්ම ඉගෙන ගද්දී ටික ටික මේ ගුරු ඇසුරෙන් මේවා ඉගෙන ගන්න. දවසක් මමත් ඔහොම බාරයක් වෙලා සල්ලි වාගයක් නැති වෙලා ගෙදර ඉදී. බාරේ ඔප්පු කරන්න නැති වුණ සල්ලි වගේ 10 ගුණයක් ගියා. ඒකෙන් බාරහාරේ පාවුණා. ඒ නිසා නුවණින් කල්පනා කිරීමත් අපිට තුල තියෙන්න ඕන. අපි ඉන්න මඩ වලේම නැතුව ටිකක් මෝරණ මට්ටමකටපත් වෙන්නේ කොහොමද? මේවා තීරුම් ගන්න තැනට එන්නේ කොහොමද අපි? ඒක ඔබටත් මටත් තිබිය යුතු ප්‍රශ්නයක්. ගැන අපේ මෝඩකම් වලින් මිදිලා මේක දැනුම් තීරුම් තැනට එන්නේ කොහොමද? දැනුම් තීරුම් තියෙන තැනට එන්න අපිට කෙනෙක්ගේ උපකාර අවශ්‍යයි. ඒ තමයි දැනුම් තීරුම් තියෙන කෙනෙක්ගේ උපදෙස් අවශ්‍යයි. ඒකට තමයි කල්යාණ මිත්‍ර සම්පත්තිය කියන්නේ. ගුරුවරුන්ගේ ඇසුර කියන්නේ. ඒතකොට තමයි නොදන්න දේ කියලා දෙන්නේ. අපේ මෝඩකම් කියලා දෙන්නේ. පැහැදිලි නේද? ඊළඟට තමයි මේ ධර්මයේ නිතර ශ්‍රවණය කරන එක. අනිත් එක නුවණින් කල්පනා කරන එක. දැන් අර කිව්වේ අර දෙවියා ලස්සන උපදේශන්නේ දුන්නේ. හරි උඹලා මෙහෙම බිලි පූජා තියලා බාරයෙන් නිදහස් වෙනවා. හරි මගේ බාරයෙන් උඹලා නිදහස් වුණාට ඊළඟට මේ උඹලා සත්තු මරපෙකින් කොහොමද නිදහස් වෙන්නේ කියලා. සමහර දේවල් ඇත්තටම බාරහාර වීම නිසාම නෙවෙයි. ස්වභාවිකව විසඳෙනවා. නමුත් කලබල වීමෙන් බාර වෙලා ස්වභාවිකව විසඳීම යාලා හිතනවා දෙවියෝ විසින් මෙන්දියත් වුණා කියලා. ඒකට උදාහරණයක් තමයි සුත සෝම ජාතකය. සුත සෝම ජාතකයේ පෝරිසාදයා කැලේ දුවද්දී උලක් යනුණා කකුලේ. මෙයා නුග ගහක් ළඟට ගිහිල්ලා බාරයක් වුණා. මම වෘතයක් රකින්නවා. ඒ තමයි මම දවස් 7ක් කන්නේ නැතුන් ඉන්නවා. ඉඳලා ඔබතුමාගෙන් ඉල්ලනවා මගේ තුවාලේ සනීප කරලා දෙන්න. සනීප කරලා දුන්නොත් මේ රටේ ඉන්න රජවරු සියලු දෙනාම මම මෙතෙන්ට ගෙනල්ලා මරලා බිලි පූජාව තියනවා කිව්වා. දැන් අමුතු එකක්. හැබැයි මට ඒක කියනකොට කල්පනා වෙන්නේ අපේ මිනිස්සුන්ගේ බාර වලට වැඩි. අපේ මිනිස්සු රුපියලක් ගැට ගහලා මේ කෝටියක වැඩ ඉල්ලනවා. අර පෝරිසාදයා කිව්වේ තුවාලේ සුව කරන්න විතරයි. තුවාලේ සුව කරන්න මං 100ක් රජදරුවෝ ගෙනල්ලා මේ ගහේ එල්ලලා මේ බඩවැල් වලින් එල්ලන්නම් කිව්වා. එතකොට මේ පෝරිසාදයාට කොහොම අභිමානයක් තියෙන්න ඇතිද? අඟුලිමාල ඒ ජීවිතේ. දවස් 7ක් කන්නේ නැතුන් ඉඳලා තුවාලේ වේලුණා. එයා හිතුවා දෙයියෝ මේක කළා කියලා. දැන් මෙයා මොකද කළේ? දැන් බාහිර ඔප්පු කරන්න ඕන කෘතඥතාවය. දැන් අඟුලිමාල සංසාරේ ජීවිතම කියන්නේ කෘතඥතාවය. ඊට පස්සේ එයා කරපු වැඩේ වැරදි. නමුත් ඇතුලේ සම්බන්ධ වන ගුණේ, ඒ කියන්නේ මිනිස්සෙක්ගෙන් සේවය
පාච්චල් කරන්නේ. කියන්නේ සොච්චමකට වැඩ ගන්නෑ. කරපු දේ වැරදි. නමුත් අර සොච්චමකට වැඩ ගන්න නැති එක ඇතුළේ වැඩුණා ගුණයක් විදියට. ඊළඟට එයා සුවපත් වෙච්ච ගමන් අර තමන් වෙච්ච පොරොන්දු ඉෂ්ට කරන එක. ඉතින් මේ පොරොන්දු ඉෂ්ට කරන එක නිසානේ මේ ජීවිතේ කඩුවක් අරන් ඇඟිලි කපන්න ගියේ. ගුරුවරයාට වෙච්ච පොරොන්දුව. ඉතින් ඒවා තමයි අර එන්නේ සංස්කාර විදිහට. ඊට පස්සේ මොකද වුනේ? දැන් රාජ්‍යදරුවෝ ඔක්කොම ගෙනාවා. සුතසෝම රජුව අල්ලන්න බැරුණා 100ක් කුමාර රජවරු ගෙනාවා. දැන් මෙයා කල්පනා කළා හරි. මට එයා අල්ලන්න බැරුණාට මමත් රජ කෙනෙක්. දැන් මේ පොලිස් අධ්‍යය කලින් රජ කෙනෙක්. ඒ නිසා මට සුතසෝම රජුව අල්ලන්න බෑ. එයා වෙනුවට මගේ ඇඟේ පත්ත කපලා මං ලේ දානවා මේ ගහට. මමත් රජ කෙනෙක් නිසා. බාරේ ඔප්පු කරන්න. ඊට පස්සේ මොකද වුනේ? ගහේ දිවිය කම්පා වුණා. දැන් මේ ගහ වටේම මේ රජවරු එල්ලලා. මර ලතෝනේ දෙනවා. ගහේ දිවිය කල්පනා කරා මම මේවට මැදිහත් උනේ නැහැ. මම මෙයාගේ ලෙඩක් සනීප කළේත් නැහැ. ඊට පස්සේ මොකද වුනේ? එයා වන දේවතාවට කිව්වා. වන දේවතාවා කිව්වා මේක වෛශ්‍රම දෙවියන්ට කියන්නේ කියලා. වෛශ්‍රම දෙවියෝ කිව්වා මට මේක විසඳන්න තේරෙන්නේ නැහැ සක්දෙවිඳුට කියන්නේ කියලා. සක්දෙවිඳු කිව්වා මටත් මේක විසඳන්න බෑ. මෙන්න මෙහෙම කරන්න. එක රජ කෙනෙක් අඩුයිනේ. ඔය සුතසෝම රජුරෝ මහා ප්‍රඥාවන්තයි. ප්‍රඥාවන්තයාට විසඳුමක් නැති තැනක විසඳුමක් තියෙනවා. ඒකයි ප්‍රඥාවන්තයා කියන්නේ. ඒ නිසා ඔබ පෙනී ඉඳලා කියන්නේ මේ පූජාව මම බාර ගන්නවා සුතසෝම රජුරු හිටියොත් කියලා. ඊට පස්සේ පොරිසාදයා ඉදිරියේ ගහෙන් දිවිය ඇවිල්ලා කිව්වා බොහොම සන්තෝසයි. අපිට තව සුතසෝමත් ඕන කියලා. ඒකේ කතාව කියන්න වෙලාව මන් දෙන එකට අඟුලිමාල මහරහතන් වහන්සේගේ මහා තේජස ගැන ධර්ම දේශනාවක් තියෙනවා. ඒක ශ්‍රවණය කරන්න. සුතසෝම රජුරෙන් කතාව. ඉතින් පුදුම විදිහට ඒවා වෙලා තියෙනවා. ඉතින් අඟුලිමාල පොරිසාදෙක් වෙලා ඉඳලත් වෙච්ච බාරේ ඔප්පු කරලා තියෙනවා. ඉතින් ඔයාලා පොරිසාදෙ නෙවෙයි නේද? ඔයාලා මිනිස්සුනේ. කරුණාවන්ත මිනිස්සු නේද? දයාවන්ත මිනිස්සු නේද? ඒ නිසා ඔන්නාද විසඳුමක් කතා කළා. බාර වෙලා තියෙනවා නම් ඔප්පු කරන්න. බාර නොවී ඉන්න. දෙවියන්ට පින් දෙන්න. ජීවිතේ ගුණධර්ම දියුණු කරගන්න ඔයාලගේ ජීවිතේ සුවපත් වේවි.